ඉතාමත් සාදරයෙන් පිළිගන්නවා Project Realize YouTube channel එකට. ඉතින් අද smart gadget එකක් කරන්න යන්න තියෙනවා. අපි බලමු unbox කරලා. ඉතින් දිගටම රැඳී ඉන්න Project Realize YouTube channel එකත් එක්ක අධ්‍යාපනික වගේ තාක්ෂණික සුවිශේෂී අවස්ථා සුවිශේෂී උපකරණ ගැන අපි කතා කරනවා. ඉතින් subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. ඒ වගේම ඔබේ අදහස් යෝජනා ඉදිරිපත් කරන්න. නම් දිගටම රැඳී ඉන්න Project Realize මේ YouTube channel එකත් එක්ක right අපි unbox කරලා බලමු. සාමාන්‍යයෙන් smart board එකක් නිරදී ගන්නවා නම් ඉතාමත්ම අධික මුදලක් වියදම් කරන්න වෙනවා. සාමාන්‍ය ලක්ෂ 2කට එහා තමයි ස්මාර්ට් බෝඩ් එකක් මිල ගණන් වෙන්නේ. ඉතින් ස්මාර්ට් බෝඩ් එකේ සිදුවන ක්‍රියාවම අපිට මේ වගේ උපකරණකින් කරගන්න පුළුවන් නම් ප්‍රොජෙක්ටර් ස්ක්‍රීන් එක ටච් පැනල් එකක් බවට පරිවර්තනය කරගන්න පුළුවන් නම් එහෙම නැත්නම් 55 inch වගේ ටීවී එකක් තියෙනවා නම් LCD flat panel ටීවී එකක් තියෙනවා නම් ඉතින් ඒ ටීවී එක උනත් අපිට ටච් ස්ක්‍රීන් එකක් බවට පරිවර්තනය කරගන්න පුළුවන්. ඉතින් මෙතනilla ඉන්ටරැක්ටිව් ස්මාර්ට් whiteboard එකක් විදියට භාවිත කරන්න පුළුවන් ඉන්ෆ්‍රාරෙඩ් සෙන්සර් එකක්. ඉතින් අපි බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා සහ කොහොමද මේක ක්‍රියාත්මක වෙන්නේ කියලා අපි භාවිත කරලා බලමු. මේ සමග user manual එක ඒත් එක්කම driver CD එක තියෙනවා. මේ උපකරණය ක්‍රියාත්මක කරන්න අවශ්‍ය වෙන software එක අඩංගු driver CD එක. ඒත් එක්කම receiver එක තියෙනවා. මේ infrared receiver එක. ඒ වගේම මීටර් 7ක් වගේ විදිහට කම්පියුටර් එකට කනෙක්ට් කරලා USB cable එකක් මේක එක්ක හම් වෙනවා. අය receiver එක කනෙක්ට් කරන්න පුළුවන් stand holder එකක් හම් වෙනවා. මේක වුණා පුළුවන් wall mount එකක් විදිහට යොදා ගන්න. ස්ථිරවම තැනක භාවිත කරනවා නම් ගොඩක් දුරට හොඳයි wall mount එකක් විදිහට මේක භාවිත කරනවා. නැත්නම් තැනකින් තැනකට ගෙනියනවා නම් ඒත් භාවිත කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේ සමගම හම් වෙනවා IR pen එකක් ඉන්ටරැක්ටිව් pen එකක් හම් වෙනවා. AAA බැටරි දෙකක් භාවිත කරලා මේක ක්‍රියාත්මක කරන්න පුළුවන්. ඒ වගේම fixing accessories ටික හම් වෙනවා. roll plug screw nut ටිකක් වගේම fixing rod එකක් සහ ඒකට key එකක් එක්ක මෙන්න මේ ටික මේ සමග ලැබෙනවා. ඒක අපි මේ උපකරණ ගැන බලමු කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා. receiver එක USB cable එක හරහා කම්පියුටර් එකට කනෙක්ට් කරන්න ඕනේ. ඒ වගේම ඔයාලට ප්‍රොජෙක්ටර් එකක් තියෙනවා නම් මේ වගේ ස්ක්‍රීන් එක අපිට whiteboard එකකට එහෙම නැත්නම් wall එකට ඩිස්ප්ලේ කරගන්න පුළුවන්. එහෙම නැත්නම් 55 inch වගේ TV එකක් තියෙනවා නම් ඉතින් ඒ අපිට තාම පහසුවෙන් මේ උපකරණය ක්‍රියාත්මක කරගන්න පුළුවන්. මේත් එක්කම software install කරගන්න මම install කරන විදිය පෙන්නන්නේ නැහැ. බොහෝ දෙනෙක් දන්නවා software එක install කරගන්න. ඉතින් අපි software එක ඉස්සරහම open කරගමු. right software එක open කරාට පස්සේ beep sound එකක් එනවා receiver එකකින්. මේක use කරන්න කලින් අනිවාර්යයෙන්ම calibration එක හරියට නිවැරදිව කරගන්න ඕනේ. ඒ නිසා අපි software එක open කරලා calibration එක කරමු. එතකොට මෙන්න මේ වගේ screen එකක් එනවා calibration එක කරන්න පටන් ගත්තට පස්සේ. ඒත් එක්කම sensor එකේ laser beam එකක් on වෙනවා. අනේ laser beam එක මෙන්න මේ circle එකට center වන විදිහට අපි adjust කරගන්න ඕනේ. ඕකේ කරා මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් අපිට ලැබෙනවා. ඉතින් මේ ස්ක්‍රීන් එක එකම අපි IR pen භාවිත කරලා මෙන්න මේ කියන dot තියෙන ස්ථානවල ක්ලික් කරගන්න ඕනේ. calibration එක අවසන්. දැන් අපිට භාවිත කරන්න පුළුවන් මේ ස්ක්‍රීන් එක ස්මාර්ට්
whiteboard එකක් විදියට භාවිත කරන්න පුළුවන්. අපි whiteboard software එක on කරගමු. මේ විදිහට whiteboard software එක on කරනවා. දැන් අපිට මේ smart board එකක් විදියට smart whiteboard එකක් විදියට භාවිත කරන්න පුළුවන්. ඒ වගේ ඉරේසර් එක භාවිත කරලා අපිට ඒ සටහන් නැගීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ලේස් ෆෝන් එකක් මෙහෙම භාවිත කරන්න පුළුවන් අදාළ ස්ථානයේ. application ඒ වගේම අපි හිතමු මේ වගේ application පාවිච්චි කරන්න පුළුවන්. නැවත හාමුදුරුවෝ රැඳී සිටින්න project realize YouTube channel එකට එක්ක subscribe කරන්න අදහස් ඉදිරිපත් කරන්න. එහෙනම් නැවත හමු වෙමු. සුබ දවසක්.